අයිබෝවන් ගෙවෙන දවසේ උණුසුම පුවත් ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම ආසිරි ප්‍රේමවර්ධන මම නිෂාදි ගුණවර්ධන අදත් මුලින්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත රට පුරා අපනයන ආර්ථිකයක් මේකම ආදර්ශයකට අරගෙන අපනයන ආර්ථික රටේ අනෙක් ප්‍රදේශවලත් අපි ඇති කරන්න ඕනේ තෙල් මිල ගැන තීන්දුව කැබිනට් හමුවට රටට නුසුදුසු පාලකයා මම හිතනවා මේ රාජ්‍ය නායකයව පත්තර ගන්නකොට අපි මුලින්ම මේ රටේ අඩු ගානේ මන්ත්‍රීකමක්වත් දරපු කෙනෙක්ව පත් කරන්න ඕනේ බියගම ආදර්ශයට ගෙන රට පුරා අපනයන ආර්ථිකයක් නිර්මාණය කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා බියගම ප්‍රදේශයේ පැවති උත්සවයකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා බියකම මාකුල සපුගස්කන්ධ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නව ගොඩනැගිල්ල විවෘත කිරීම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට පැමිණි අග්‍රාමාත්‍යවරයා සමරු පුතේ සටහනක් තැබුවා මෙහිදී අදහස් දක්වූ අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ රට බංකොලොත් වීමට කිසි වෙටකත් ඉඩ නොතබන බවයි බියකම ආදර්ශයකට අරගෙන අපනෑන ආර්ථික රටේ අනික් ප්‍රදේශවලත් අපි ඇති කරන්න ඕනේ. අපි බියගම බාරගත්තාම මේක කොළඹ දිස්ත්‍රික්කේ කොටසක්. කොළඹ දිස්ත්‍රික්කේ නොදියුණු ආසනය. මෙතන තියෙන පාර්වල්මේ එකක්වත් තිබුණේ නැහැ. පොල්වත් වගේ ඇතිුණා. තෙල් පිරි පහදුව තිබුණා. ඒක ඇර මේ තිබුණේ එකම කර්මාන්ත දෙක. ගෝනි හොදන එකයි, වීඩියෝ තන එකයි. මං ගෙයින් ගෙට යනකොට මං හිතා මේක හරි කනගාටු තත්වයක්. මේක මට മന്ത്രി වෙනවා නම් මං කොහොම හරි මේක වෙනස් කරලා දෙනවා. එතනින් අයි පටන් ගත්තේ මේ විශාල දියුණුව. අද විශාල අපනායන ආර්ථිකයක් තියෙනවා. දැන් පිළිගන්න ආසියාවේ හොඳ වෙළඳ කලාප දෙකක් තමයි කටුනායකයි බියගම. 77 ඉඳන් පටන්ගෙන 94 වෙනි ඉඳන් කර්මාන්ත කරන එතන ඉඳන් ඉදිරියට ගියේ නැහැ. ඉතින් යාලිත් අපේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මේ රටේ ජනාධිපතිතුමයන් පස්සේ අපි තීරණ එක යාලිත් කර්මාන්තකරණයක් ආරම්භ කරන්න කියලා. අපනයන ආර්ථිකයකට යන්න කියලා. මොකද අපි අද ණය උගුලෙන් බේරෙන්න නම් අපිට විදේශ විනිමය වුමනයි. මේවා අපනයන ආර්ථික බිංගිරියේ මාවතකම මේ ප්‍රදේශයේ ඉඳන් මිල්ලෙනිය වෙනකන් අපි හැමතැනම विदेश विनिमय उपयानी पराक्रम बाहु राज्यरो माया प्रदेश पालने करने को हितवा विदेश विनिमय होने मुकद्द करे कालुतर दिशा कुरुंद और पहाकिंग प्रतिपाल एंट पटांगा पराक्रम समुद्री मदन सल्युवागतेन पटांगे इद्रियटे අපි කුඩා රටක් අපේ ජනගහනයේ ජීවත් වෙන්න පුළුවන් හොඳ ආදායමක් ලබාගෙන මේ ණය බරෙන් ඉවතට කවුරුත් කැමති නැහැ ආණ්ඩුවක් හැටියට මෙන්න මෙහෙම වැඩ කටයුත්තක් කරන්න ඒත් රට බංකොලොත් වෙන්න දෙන්නත් බෑ ඒ ලැජ්ජාවත් ඉඳන් බැනුම් අහගෙන හරි මේ වැඩේ කළා ස්ථීර වශයෙන් අපි ඉදිරියට යන්න ඕනේ එදත් මේ වැඩේ කළා අදත් නැවත අවුරුදු ගණනාවකට පස්සේ ආයෙමත් ගම්පහට හොඳ යුගයක් උදා වෙලා තිබෙනවා අග්‍රාමාන්තිතුමා බලාපොරොත්තු වන අනාගත ග්‍රාම රාජ්‍ය සංකල්පයක් සාර්ථක කරන්න අවශ්‍ය කරන යටිතල පහසුකම් සියල්ලක්ම දැනට මුළු ලංකාව පුරාම අග්‍රාමාත්‍යතුමා ක්‍රියාත්මක කරගෙන යනවා. ඉස්සර බියගමත් නිකන් නරි හූ කියන කැලයක් තිබ්බේ කියලා. අපේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නායකත්වයෙන් තමයි මේ ආසන තුල මේ පාර්වල් ටික හදලා ව්‍යාපෘති ගෙනල්ලා ඒ වගේම නිදහස් වෙළඳ කලාපයක් ලබා දීලා මේ ප්‍රදේශයේ තරුණ තරුණියන්ට රැකියා අවස්ථා ලබා දීලා ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යය පිහිටවලා පොලිසිය මූලස්ථාන පිහිටවලා ගම්වලට විදුලිය ලබා දීලා බියගම ආසනේ තියෙන පාසල් සියලුම සංවර්ධනය කරලා ලබා දුන්නේ අපේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ඉන්ධන මිල සම්බන්ධයෙන් මීළඟ අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී තීරණයක් ගන්නා බව මුදල් අමාත්‍යාංශය නිවේදනය කරනවා. පසුගිය මැයි මාස 9 වන දින අමාත්‍ය මණ්ඩලය අනුමත කළ පරිදි ඉන්ධන මිල තීරණය කිරීම සඳහා මිල සූත්‍රයක් හඳුන්වා දී තිබෙනවා. එම තීරණයට අනුව සෑම මාස දෙකකටම පසුව 3 වන මාසයේ 5 වනදා මිල සංශෝධනය කිරීමට කමිටුවක් පත් කෙරුණා. එකී කමිටුව වෙත පවරා ඇති බලතල අනුව පෙට්‍රල් හා ඩීසල් මිල ඊයේ සංශෝධනය කෙරුණා. මෙකී ක්‍රමවේදය යටතේ ජාත්‍යන්තර මිල අනුව ඉන්ධන මිල අඩු විය හැකියි. එමෙන්ම ජාත්‍යන්තරයේ ඉන්ධන මිල වැඩි වන විට ඛනිජ තෙල් මිල වැඩි වුවද මිල අඩු වන විට එහි වාසියද පාරිභෝගික ජනතාවට ලැබෙනු ඇති. මෙම මිල සංශෝධනයන්ට අනුව ඉන්ධන අලෙවිකරණ ආයතනද මිල ගණන් වෙනස් කරගත යුතු බවයි මෙම නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ.
ප්‍රාදේශීය සභාවක්වත් නියෝජනය නොකළ පුද්ගලයෙකු රාජ්‍ය නායකත්වයට පත් කිරීමෙන් ජනතාවට සිතක් සිදුවන්නේ නැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම් මහතා පවසනවා. වෙල්ගම් මහතා අද පාර්ලිමේන්තුවේදී මේ බව ප්‍රකාශ කළා. මං හිතන්නේ පොඩි අවවාදයක් දුන්නොත් හොඳයි දැන් ඉන්න මන්ත්‍රීවරුන්ට සහ ඒ වගේම මේ රටේ ජනතාවට. රාජ්‍ය නායකයෝ අපි පත් කරගන්න. මම හිතනවා මේ රාජ්‍ය නායකයෝ පත් කරගන්නකොට අපි මුලින්ම මේ රටේ අඩු ගානේ මන්ත්‍රීකමක්වත් දරපු කෙනෙක්ව පත් කරන්න ඕන. මේකයි මගේ අදහස. මොකද එයා තමයි දුක දන්නේ. එයා තමයි මහජනතාවත් එක්ක ඉන්නේ. එයා තමයි රට ගැන දන්නේ. එයා තමයි මිනිස්සු කන බොන හැටි දන්නේ. එයා තමයි මිනිස්සුන්ගේ ප්‍රශ්න ගැන දන්නේ. එයාට අත්දැකීමක් තියෙනවා. ඒ නිසා මං හිතනවා රටේ අඩු ගානේ ප්‍රාදේශ සභා මන්ත්‍රීකමක්වත් තිබුණු කෙනෙක්ව මේ රටේ රාජ්‍ය නායකය හැටියට කරන්න කෙරුවොත් මේ රටට විශාල යහපතක් වෙනවා. බලින් සිටි කාලයේ මහජන මුදල් පොදු දේපල අයිතල් ලෙස යෙදවූ පුද්ගලයන්ට නැවත රටේ පාලනය භාරදීමට ජනතාව සූදානම් නැති බව ජාතික වෘත්තීය සමිති සම්මේලනයේ සභාපති කේ.ටී. ලාල්කාන්ත මහතා පවසනවා. සමස්ත ලංකා සුවසේවා මණ්ඩලයේ 20 වන මහා සමුළුවට එක් වෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. උගත්තු බුද්ධිමත්තු දේශපාලනයට එන්නේ නැහැ දැන්. ඇයි? දේශපාලනේ කුණු වෙලා නිසා. මේ හොරුන්ගෙන් තක්කඩියන්ගෙන් රට වෙන තැනකට මාරු කරන වැඩපිළිවෙලකට යා යුතුව තිබෙනවා. ගෝටද රජුරුව පන්නපු ජනතාවකට දොරටුපාලයක් මොකෙද්ද? එයාව කරේ තියාගෙන යන කට්ටිය හැමදාම නිවුස් එකක් දානවා එයාගේ. දේශ ප්‍රේමය කියන්නේ භූමිය රකින එක විතරක් නෙමෙයි. හැබැයි මහජනයාගේ පොදු මුදල් තමන්ගේ පෞද්ගලික දේවකකට වියදම් කර ගන්නවා නම් ඌ හොඳ මහත්තයෙක් නෙමෙයි. ගෝඩාවේ රාජපක්ෂ කියන්නේ මේ රටේ මහජන දේපල මහජන ධනය තමන්ගේ අම්මා තාත්තගේ ඌමනාවන් වෙනුවෙන් වෙන් කරගත්ත මිනිහෙක්. අම්මා තාත්තලාගේ සෝන්කොත් හදන්න පුළුවන්ද රටේ සල්ලි වලින්? බලය පාවිච්චි කරලා ජනාධිපති වෙලා නෙමෙයි දොරටුපාලය හැටියට ඉද්දි. ජනාධිපති වුණා නම් කොහොම වෙයිද? දැන් කවුරු හරි කුමන්ත්‍රණකාරයෙක් තට්ටේ ගෑවා, සිවුරක් දාගත්තා, ගල්කඩ ටිකක් ගත්තා, ගිනි පෙල්ලක් ගත්තා, ගිනි කූරක් ගත්තා, මොන හරි ගත්තා, ගිහින් ගැහුවා පල්ලියකට. එහෙම නැත්නම් තව කවුරු හරි අර මුස්ලිම් තොප්පිය දාලා ඒකට ඒ වගේ ඇඳුමක් අඳලා මේ වෙන කවුරු හරි අපි හිතමු ගිහිල්ලා ගහනවා පන්සලකට. මේ රට විනාශ කරන ජාතිවාදී අරගලයක් පටන් ගන්න බැරිද කියන්නේ? පුළුවන්. රට තියෙන්නේ දැන් එතන. මිනිස්සු කිසි විමසිල්ලක් නැහැ. බොරුකාරයෙක් වැඩක් කරාද? කුමන්ත්‍රණකාරයෙක් වැඩක් කරාද? ඒක කාගේ හරි සැලැස්මකට අනුව කරපු බොරුවක්ද? කිසි විමසිල්ලක් නැහැ. ඒ කියන්නේ ජාතිවාදී මත ඒ තරමට සමාජයේ තහවුරු කරලා තියෙනවා. අන්තිම භයානකයි. තවත් ජාතිවාදී යුද්ධයකට අපේ දූ දරුවෝ කැඳවන්න කැමතිද අපි? නිව්යෝක් ටයිම්ස් පුවත්පතේ හෙළිදරව් සම්බන්ධයෙන් අදත් මාධ්‍ය හමු කිහිපයකදීම අදහස් පළ වුණා. ඒ පුවත්පතේ තවත් ස්වාමීන් වහන්සේ කෙනෙකුටත් ඩොලර් 38,000ක් දුන්නයි කියලා තියෙනවා. මේ වෙනකොට ඒ ස්වාමීන් වහන්සේ ඒ කතාව සනාථ කළා තියෙනවා. ඒත් උන්වහන්සේ කියලා තියෙනවා ඔව් නොදන්න චීන මහත්තයෙක් ඇවිල්ලා ඒ සල්ලි දීලා ගියයි කියලා. ඉතින් එතෙන්දී නිව්යෝක් ටයිම්ස් වල කතා ඒ කියපු දෙකෙන් එකක් දැන්ටමත් ඒ ස්වාමීන් වහන්සේ පිළිගන්නව නම් අපිට අනිත් පැත්ත බොරුයි කියලා හිතන්නත් අමාරුයි. නිව්යෝක් ටයිම්ස් පුවත්පත කියනවා අපි මේ ඩොකියුමන්ට්ස් දැක්කා, අපි මේ වගකීම බාර ගන්නවා, මේ හැම දෙයක්ම ගැන දැනගන්න ඕන නම් අපේ ජ්‍යෙෂ්ඨ කර්තෘතුමා එක්ක කතා කරන්නයි කියනවා. එහෙමනම් මේ තරම් කියද්දි මම නම් හිතන්නේ අපි චීනෙන් චරිත සාතික අරගෙන මේකෙන් ගැලවෙන්න බලන්නේ නැතුව අපි කෙලින්ම චෝදනාව කරපු පුද්ගලයා එහෙම නැත්නම් පුවත්පතට එරෙහිව කටයුතු කරන්න ඕනේ. ඒ වෙනුවට ජීඑල් පීරිස් මහත්මයා කියනවා ඒ පුවත්පතේ තොරතුරු ලංකාවේ ලියපු පත්තර වලට විරුද්ධව නඩු දානවා කියලා. ඒක යාගේ ප්‍රවෘත්ති විකෘති කරාලු මාධ්‍යවේදීන්. ඒක මාධ්‍යවේදීන්ට ඔන්න දැන් අහන්න ඕනේ සැපද කියලා. මාධ්‍යවේදීනුත් පෙල්ලක් ගැහිලා සමාලට ඒගොල්ලන්ට ඕනම ප්‍රශ්න අහහා ඉන්නවනේ. අපි දැක්ක ගෝඨාභය රාජපක්ෂ මහත්තයන් කියන්න කනගාටුයි. මාධ්‍යවේදී සහෝදරවරු අහනවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා උඩ දාලා ගහන්න ඕන ප්‍රශ්න. හැබැයි අපි හිටියාම අපි අහන හරියට බෙල්ලට තියලා හිර කරන්න ඕන ප්‍රශ්න ටික අපෙන් අහනවා. හැබැයි එහෙම අහන මාධ්‍යවන්ට උත්තරයක් දුන්නයි මහින්ද රාජපක්ෂ මහත්තයා. මොකද කිව්වේ? "ඔයා ඒගොල්ලෝ මගේ විකෘති කළ නිසා එයාට නෙමෙයි නඩු දාන්නේ, ඕගොල්ලන්ට ගුණ නඩු දාන්නේ." හරිනේ දැන් කාලා වරින්කෝ. නිව්යෝක් ටයිම්ස් පුවත්පතට ලංකාවේ ඉඳන් ප්‍රහාර එල්ල කරලා ඒකට මුහුණ දෙන්න බෑ. අද පාර්ලිමේන්තුව මේ සතියේ පවත්වන අන්තිම දවස අපි බලාපොරොත්තු වුණා කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා ඇවිල්ලා පාර්ලිමේන්තුවට මේ ගැන විශේෂ ප්‍රකාශයක් කරයි කියලා. හිටපු ජනාධිපතිතුමාගේ මැතිවරණ ව්‍යාපාරයට මේ ඩොලර් මිලියන 7.6 ගෙවලා තියෙනවා කියලා කියන්නේ HPDP කියන කෝඩ් එක යටතේ. HPDP කියන්නේ හම්බන්තොට පෝට් ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට් කියන එක.
එතකොට චයිනා හබ සමාගම ලාභ ලබන සමාගමක් හැටියට මේ කාටවත් නිකන් සල්ලි දෙන්නේ නැහැ. ඒ නිසා ඔවුන් හම්බන්තොට වරාය හදන්න ආයෝජනය කරපු මුදලට මේකත් ආයෝජනයක් හැටියට එකතු කරලා තියෙනවා. ඒ එකතු කරනවා කියන්නේ මොකද්ද? බදු ගෙවන ජනතාවගෙන් ඒ ණය ගෙවන්න ඕනේ. එතකොට දැන් අර බැඳුම් කරේදී මෙන්න මේ මේ අය ටෙලිෆෝන් එකෙන් කතා කරා, මේ මේ අය මෙච්චර සල්ලි ගත්තා, මේ මේ අය මේ වරප්‍රසාද ගත්තා කියලා එළි වුණානේ. ඒ වගේ එළි කරගන්න කොමිසමක් දාන්න කියලා තමයි අපි ඉල්ලන්නේ. ඉතින් ඒකට ආණ්ඩුවේ නායකයන්ට බුද්ධිය පහළ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. දැන් මෙතන තියෙන ගැටලුව ඇවිල්ලා චයිනා හාබ සමාගම මහින්ද රාජපක්ෂ මහත්තයාට ඩොලර් මිලියන 7.6ක් එතුමාට ලබා දීලා තියෙනවා. මේක ලබා දුන්නේ මේ ගණනට වඩා ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද? එතුමායි මේ චයිනා හාබ සමාගමයි අතර තිබුණේ ගිවිසුම මොකද්ද? මොකක් වෙනුවෙන්ද මේ ආයෝජනය කරලා තියෙන්නේ? රටින් පිට තියෙන සමාගම මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ඡන්ද ව්‍යාපාරයට සල්ලි දෙන්න චීනුන්ට මොලේ අමාරුවක් තියෙනවද? චීන සල්ලි දෙනවා නම් මොන හරි එක ගේමක් තියෙනවා. මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ඡන්ද ව්‍යාපාරයට ආයෝජනය කරලා එතුමා ජනාධිපති මැතිවරණයේ ජයග්‍රහණය කරාම එතුමාත් එක්ක යම් යම් එකඟතාවයන්ට පත් වෙලා තමයි මේ මුදල් සල්ලි දීලා තියෙන්නේ. එතන දේශපාලන ගනුදෙනුවක් තියෙනවා. හිටපු රාජ්‍ය ඇමතිනි විජයකලා මහේෂ්වරන් මහත්මිය පසුගිය දා සිදු කළ ප්‍රකාශය පිළිබඳ ගුවන්විදුලි වැඩසටහනකට එක් වෙමින් පාර්ලිමේන්තු මන්ත්‍රී වාසුදේව නානායක කාර මහතා මෙසේ අදහස් පළ කළා. මම නම් ඒ ප්‍රකාශය කරනු ලැබූ සන්දර්භය සැලකීමට ගත්තාම ඒ අර්ථයෙන් එම අදහස කිව්වාට වඩා කේන්තියෙන් දක්වපු ප්‍රතිචාරයක් තමයි වඩාත් එම ප්‍රකාශයේ ගැබ්බ තිබුණේ කියලයි මම පසුව දැනගත්තා. සිදුවීම් කීපයක් පිළිබඳව ඇගේ සිත බලවත් පීඩනයක කම්පනයක තිබී ඒ තත්ත්වය යටතේ ඇය මෙවැනි ප්‍රකාශයක් කළේ එල්ටීටී සංවිධානය බලයට ගේන්න ඕනේ කියන දේශපාලන අර්ථයම ඒක තිබුණේ නැහැ කියලා මට හිතෙනවා. මල්වාන ප්‍රදේශයේ ඉඩමක් මිලටගෙන නිවසක් ඉදිකිරීමෙන් රුපියල් මිලියන 207ක රාජ්‍ය මුදල් අවභාවිත කළ බවට කියන හිටපු ඇමති බැසිල් රාජපක්ෂ මහතාට සහ ඔහුගේ ඥාතියකු වන තිරු නඩේෂන් යන අයට එරෙහි නඩුව අද යළි විභාගයට ගෙනුණා. ඒ ගම්පහ මහා අධිකරණයේදී නඩුවේ දෙවන සාක්ෂිකාර මොදිත ජයකොඩි මහතා අද සාක්ෂි ලබා දුන්නා. ඔහු කියා සිටියේ මල්වාන ප්‍රදේශයේ ඉඩමක් පරීක්ෂා කර නිවසක් ඉදිකිරීම සඳහා එහි යෝග්‍යතාව පරීක්ෂා කර දන්වන ලෙසට බැසිල් රාජපක්ෂ මහතා තමාට දැනුම් දුන් බවයි. මේ අතර වෛද්‍ය ප්‍රතිකාර සඳහා විදේශගත වීමට බැසිල් රාජපක්ෂ මහතා කළ ඉල්ලීමට අධිකරණය අවසර ලබා දුන්නා. නඩුව අගෝස්තු 3 දිනට කල් තැබුණා. රුපියල් 1,412,000 වඩා වටිනා දේපළ සහ මුදල් අයථා ලෙස ඉපයූ බවට හිටපු අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතාට එරෙහි නඩුවේ වැඩිදුර සාක්ෂි විමසීම අගෝස්තු මස 3 සිදු කිරීමට අධිකරණය නියෝග කළා. අල්ලස් කොමිසමයි නඩුව ගොනු කර ඇත්තේ. පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්ගමගේ මහතා පාර්ලිමේන්තු වරප්‍රසාදවලට මුවාවේ තමන්ට කරන චෝදනා පිටතදී සිදු කරන ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය ආශු මාරසිංහ මහතා පවසනවා. කෙසේ වුවද අලුත්ගමගේ මහතාට එරෙහිව චෝදනා 8ක් එල්ල වී ඇති බවයි මාධ්‍ය හමුවකට එක්වෙමින් ඒ මහතා කියා සිටියේ. එතුමා මට ප්‍රකාශ කරා ජපානයේ වාහන කඩලා නඩු තියෙන පුද්ගලයෙක් කියලා. එතුමාට කියන්න ඕන ජපානයේ මම අවුරුදු 17ක් හිටපු කෙනෙක් විදියට මගේ අතින් වුණ එකම එක වැරද්දයි තියෙන්නේ මම දන්න. ඒ වුණේ පැයට කිලෝමීටර් 60ක වේගයෙන් යා යුතු පාරක මම පැයට කිලෝමීටර් 68කට ගිහිල්ලා දඩයක් කෑවා. එතුමා ප්‍රකාශ කරා ඉංජිනේරු සංස්ථාවේ සභාපතිවරයා හැටියට වැඩ කරන කාලේ ව්‍යාපෘති වලින් 3%ක කොමිස් ගත්තා කියන කාරණය. ඒක අභූත චෝදනාවක්. ඒ වගේම තමයි ජපානයේ ආයෝජකයන්ගෙන් කොමිස් ගන්නවා කියලා සාක්ෂි හයිත ඉදිරිපත් කරන්න. අපි කැමති ඒ සියලුම චෝදනා වලට මුහුණ දෙන්න. මහින්දානන්ද අලුත්ගමගේට එල්ල වී ඇති චෝදනා සම්බන්ධයෙන් දැනට තියෙන නඩු පළවෙනි එක තමයි නඩු රුපියල් 5,31,00,000 ක්‍රීඩා උපකරණ මිලදීගෙන ඒවා බෙදා නුදුන් නැයි නඩු පැවරිය. කාරණා 8ක් තියෙනවා. මේවට උත්තර දෙන්න ඕනෑම නාලිකාවක එතුමාට ලෑස්ති කරන්න පුළුවන් විවාදයක්. මම ලෑස්ති විවාදයකට එන්න. හැබැයි මේ කාරණා සියල්ල ඔප්පු කරන්න ඕන. ඔප්පු කරේ නැත්නම් එතුමාට මන්ත්‍රී ධුරයෙන් ඉදීමත් ලැජ්ජාවකට කරනවා. පාර්ලිමේන්තුවේ සම්මත වූ විගණන පනතින් කෙරෙන්නේ ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම බව හිටපු විගණකාධිපති සරත් මායාදුන්නේ මහතා පවසනවා. ඒ මහතා මේ අදහස් පළ කළේ හොරු නැති ආණ්ඩුවක් යථාර්ථයක් දැන මෙයින් කොළඹදී පැවති සම්මන්ත්‍රණයක් අමතමින්.
දියුණු පුරවැසි සමාජයක් උදෙසා ප්‍රජාතාන්ත්‍රික දේශයක් සඳහා වූ ජනතා ව්‍යාපාරය සංවිධානය කරන ලද හොරු නැති ආණ්ඩුවක් යථාර්ථයක්ද යන තේමාව යටතේ විද්වත් කතිකාවක් පැවැත්වුණේ පදනම් ආයතන ශ්‍රවණාගාරයේදී මෙවැනි සංවාදයක අවශ්‍යතාව සහ සිවිල් සමාජයේ කාර්යභාර පිළිබඳ මෙහිදී කතිකින් අදහස් පළ කළා. මෙම කතිකාවට සවන් දීම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාද එක්ව සිටීම කැපී පෙනුණා. එහිදී අදහස් දැක්වූ හිටපු විගණකාධිපති සරත් මායාදුන්නේ මහතා පෙන්වා දුන්නේ පාර්ලිමේන්තුවේ සම්මත වූ විගණන පනත මගින් ජනතාව සතු පරමාධිපත්‍යයේ ප්‍රධාන කොටස් ආරක්ෂා කර දෙන බවයි. රාජ්‍ය විගණනයට අදාළ මේ පනත අදාළ වෙන්නේ ඇත්ත වශයෙන්ම ජනතාවගේ හැම කෙනෙක්ගේම සාක්කුවට, එහෙමත් නැත්නම් ජීවිතයට, මතු පරම්පරාවට, විශේෂයෙන්ම රටේ තිරසාර සංවර්ධනයක් ඇති කිරීමේ ක්‍රියාවලියේදී මේක උගාක්ම වැදගත් වෙනවා. කිසිම නිලධාරියෙක් නිවැරදිව හරියාකාරව වැඩ කරන්න කිසිදු බයක් වීදුන්නේ. මෙතනදී බයක් වීමට අවශ්‍ය වෙන්නේ මේ අධිභාර කියන වචනේ නිසා. හැබැයි ඒක මුදල් රෙගුලාසි 119 යටතේ දැනටත් ක්‍රියාත්මක වෙමින් තියෙන දෙයක්. නීතියක් බවට පත්වීම තමයි මේ පාර්ලිමේන්තු 50 හරහා සිද්ධ වෙන්නේ. අධිභාරයක් ඇති වෙන්නේ ඇත්ත වශයෙන්ම කාරණා තුනක් සිද්ධ වුණොත්, එකක් තමයි නීතියට පටහැනි කාරණාවක් සිද්ධ වුණොත්, අනිත් එක මේකෙන් අලාභයක් හෝ පාඩුවක් සිද්ධ වුණොත්, අනිත් කාරණේ තමයි විසමාචාරයක් සිද්ධ වුණොත්. එසේම මේකට බය වෙන්න අවශ්‍ය කණ්ඩායම් දෙකක්. එක කණ්ඩායමක් තමයි දේශපාලන අවශ්‍යතා උඩ නීතිය නොතකා කටයුතු කිරීමෙන් ක්‍රියා කරන කණ්ඩායම. අනිත් කණ්ඩායම තමයි දේශපාලන බලපෑමක් නැතත් තමුන්ගේ අවශ්‍යතාවය සඳහා යම් යම් ආක්‍රමිකතාවයන් කරන කණ්ඩායම්. මෙතනදී දේශපාලඥයන් යම්කිසි අයුතු බලපෑමක් කරනවා නම් මේක හොඳම අවස්ථාව පෙන්වන්න, මෙන්න බලන්න මේ වැඩි කිරුවොත් මම අමාරු වෙනවා. ඒ හින්දා මේක විධිමත් ආකාරයට නියෝගය දෙන්න කියලා කියන්න පුළුවන්. හැබැයි මම පිළිගන්නවා වංචාවක් කිරීමේ අවශ්‍යතාවය තියෙන කෙනෙකුට මේක විශාල හානියක් තමයි. බොහොම අමාරුවෙන් අපි ඇති කරගත්ත තනතුරු 200ක් කවුරු සඳහාද විශේෂඥ විමර්ශකයන් සඳහා ගණකාධිකාරී වරුන් ගිනුම් පරීක්ෂවරුන් ඔවුන් සඳහා ගිය මාසේ 8 වෙනිදා මේක දැන් ගැසට් කළා. මේ රටේ ඔබතුමාලාට රට බේරගන්න අවශ්‍ය නම් අපෙත් එක්ක එන්න අත්වල් බැඳගෙන මේ අවුරුද්ද අල්ලස් කොමිසම් සභා ඉතිහාසයේ හැරොම් ලක්ෂ්‍ය. ඒ විතරක් නෙමෙයි, අපි හැමදාම හිතුවේ එක්කෙනෙක් දෙන්නෙක් අල්ලලා හිරකට දැමුවොත් මේ රට අල්ලස් දූෂණය තුරන් වෙයි කියලා. එහෙමම නෑ. අපි මහා අර දෙවන්ත වැටලීම කරාට පස්සේ අපි අඩු ගන්න සතියකට කී දිනක් අල්ලනවද? 2015 දී දූෂණයෙන් තොර දේශපාලන පරිවර්තනය සඳහා සටන් පාඨය ජනාධිපතිතුමා ඒ කාලේ දේශපාලන සාකච්ඡාවට ඉදිරිපත් කරපු වචනක තමයි ගැප් වුණේ. මොකද යහපාලනය කියන එක නව ලිබරල්වාදී සංකල්පයක්, ඒක ගුඩ් ගවර්නන්ස් කියන එක. නව ලිබරල්වාදී දේශපාලන සංකල්පයක් ලංකාවේ පොදු ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අභිලාෂයන් ප්‍රකාශයට පත් කළ හැකි සංකල්පයක් බවට පත් වුණා. ඒ තුළ තමයි ඔක මතු වුණේ. හොරු නැති ආණ්ඩුවක් හදන්න නම් හොරුන්ට බය නැති නායකයෙක් ඉන්නවා. ඒක තමයි අපි හිතන්නේ. හොරු දැක්කහම හොරු තියාගෙන අවසානයේදී හොරුන්ගේ ෆයිල් මගේ ළඟ තියෙනවා මම බලා ගන්නම් කියලා තර්ජනය නොකරනවා නම් මේ හොරාව මම අතීතයේ දැනගත්තට දැන් මම එයාව දන්නේ නැහැ, ඒ නිසා එයාව මට ගෙන්නන්න බැහැ කියනවා නම් ඒකත් නායකත්වයක් නෙවෙයි. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සිංගප්පූරුව බලා අනිද්දා පිටත්ව යාමට නියමිතයි. ඒ එරට පැවැත්වෙන 6 වන ජගත් පුරවර සමුළුවට සහභාගී වීම සඳහායි. ජගත් පුරවර සමුළුවට සමගාමීව පැවැත්වෙන සිංගප්පූරු ජාත්‍යන්තර ජලසද සැමරුම සහ පිවිතුරු පරිසර සමුළුවටද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහභාගී වීමට නියමිතයි. සිංගප්පූරු අග්‍රාමාත්‍ය ලී ෂින් ලුන්, නියෝජ්‍ය අග්‍රාමාත්‍ය තර්මන් ෂන්මුගරත්නම්, සිංගප්පූරු හිටපු අග්‍රාමාත්‍ය ගෝචක් ටොන්යන මහතුරුන් ඇතුළු එරට ඉහළ පිළිය නියෝජිතයන් කිහිප දෙනෙකු හමුවීමටද නියමිත බවයි අග්‍රාමාත්‍ය කාර්යාලය සඳහන් කරන්නේ. ලබන 9 වනදා ජගත් පුරවර සමුළුවේ සමාරම්භක සැසියේදී නාගරික සංවර්ධනය හා පරිසරය සුරකීම මෙන් ප්‍රධාන දේශනය පැවැත්වීමට නියමිතව ඇත්තේද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාටයි. නවෝත්පාදන හා සහයෝගිතාව තුළින් අනාගතයට සුදුසු තිරසර නගර ඇති කිරීම යන්න මෙවර සමුළුවේ තේමාවයි. මනා පරිපාලනය හා සැලසුම්කරණය, තාක්ෂණය හා සමාජීය නව නිපැයුම් මෙන්ම අනෙකුත් නගර හා කොටස්කරුවන් සමග මනා සම්බන්ධතා ගොඩනගා ගැනීම තුළින් ජීවත් වීමට සුදුසු නගර නිර්මාණය කර ගැනීම පිළිබඳවද මෙහිදී අවධානය යොමු වනු ඇති. මහාචාර්ය මෛත්‍රී වික්‍රමසිංහ, අමාත්‍යවරුන් වන රවුෆ් හකීම්, සජිත් ප්‍රේමදාස, මලික් සමරවික්‍රම, නියෝජ්‍ය අමාත්‍ය අනුමා ගමගේ යන මහත් මහත්මියන්ද මෙම සංචාරයට එක්වීමට නියමිතයි.
සංවර්ධනය ගැන කතා කරන විට සියලු දෙනාට සම්පත් සමසේ බෙදී යාම ගසට පොත්තක් සේ බැදී පවතිනක්. ඉන් අර්ථ ගැන්වෙන්නේ එක් කොටසකට පමණක් ප්‍රතිලාභ සැලසෙන සංවර්ධනයක් තුලින් රටක දියුණුව මැනිය නොහැකි බවයි. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ව්‍යවසායක සහන නයෝජනා ක්‍රමය සහ ගම්පිරලි වැඩසටහන් රජය දියත් කළේ ආර්ථික කළමනාකරණයේදී මේ අංශ දෙකම වැදගත් නිසයි. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ ඊළඟ වසර තුළ නව ව්‍යවසායකයන් ලක්ෂයක් බිහිකර ගැනීම රජයේ ඉලක්කයයි. එහිදී සුළු පරිමාණ හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන්ට සිය ව්‍යාපාර වැඩිදියුණු කිරීම වෙනුවෙන් ණය සැපීමේදී අය කෙරෙන පොලියෙන් වැඩි ප්‍රතිශතයක් රජය දැරීම විශේෂත්වයක්. මෙබඳු වැඩපිළිවෙලක් මෙතෙක් පැවති කිසිදු රජයක් දියත් කර නැහැ. රජය ලබා දෙන නව සහන ණය ක්‍රමය යටතේ මධ්‍යම ආදායම්ලාභී නිවාස හිමියන් වෙනුවෙන්ද ණය යෝජනා ක්‍රමයක් දියත් කර තිබෙනවා. මැදි ආදායම්ලාභීන් බොහොමයක් නාගරික ප්‍රදේශයන්හි ජීවත් වීමට කැමැත්තක් දැක්වුවද සාමාන්‍ය පොලි අනුපාතය යටතේ බැංකු ණයක් ලබාගෙන නිවසක් මිලදී ගැනීම දුෂ්කර කාර්යයක් වී තිබෙනවා. විශේෂයෙන් මෙවැනි අවශ්‍යතා සහිත තරුණ කොටස් සඳහා රජයේ මැදිහත් වී සහන ණය යෝජනා ක්‍රමය යටතේ නිවසක් මිලදී ගැනීමට පහසුකම් සැලසීම මධ්‍ය ආදායම්ලාභී නිවාස ණය යෝජනා ක්‍රමයේ අපේක්ෂාවයි. දැනටමත් මැදි ආදායම්ලාභීන් ඉලක්ක කරගත් නිවාස ව්‍යාපෘති ගණනාවක් නාගරික සංවර්ධන අධිකාරිය සහ ජාතික නිවාස සංවර්ධන අධිකාරිය බොරැල්ල, කොට්ටාව, වාද්දුව, හෝමාගම සහ රාගම යන ප්‍රදේශවල ඉදිකිරීම් ආරම්භ කර තිබෙනවා. මෙම නිවාස ව්‍යාපෘති තවදුරටත් ව්‍යාප්ත කිරීම රජයේ අපේක්ෂාවයි. මේ අනුව ජාතික ඉදිරි කිරීමේ බැංකුව හරහා රුපියල් මිලියන 5ක උපරිම ණය මුදලක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ණය මුදල ආපසු ගෙවීම සඳහා වසර 25ක උපරිම කාල සීමාවක්ද හිමි. මෙහිදී පළමු වසර 5 සඳහා 7% විශේෂ සහනදායි පොලි ප්‍රතිශතයක් පමණක් අය කෙරෙනවා. තරුණ තරුණියන් දසදහසක් නිවාස හිමියන් බවට පත් කිරීම රජයේ අපේක්ෂාවයි. පොලි සහන ලබා දීම සඳහා රජය මේ වසරට වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 500ක්. ප්‍රතිපත්ති පොලි අනුපාතික දැනට පවතින මට්ටමේ ස්ථාවරව පවත්වාගෙන යාමට ශ්‍රී ලංකා මහ බැංකුව තීරණය කර තිබෙනවා. මුදල් මණ්ඩලයේ රැස්වූ අවස්ථාවේ තීරණයට එළඹී බැවයි අද පැවති මුදල් ප්‍රතිපත්ති විවරණයේදී මහ බැංකුව අධිපති ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මහතා ප්‍රකාශ කළේ. A discussion which, as you have heard, resulted in the policy rates being left unchanged. පසුකීතා රැස්වුණු මුදල් මණ්ඩලයේ තීරණය කළ ප්‍රතිපත්ති පොලි අනුපාතික දැනට පවතින මට්ටමේ පවත්වගෙන යන්න. මුදල් මණ්ඩලයේ තීරණවලට අනුව මැදි කාලීනව උද්ධමනය තනි අගයක ස්ථාවර කිරීම අපේ අරමුණයි. එවිට රටේ ආර්ථිකය හිතකර ලෙස වර්ධනය වේවි. මහ බැංකුවේ නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතිකය හා නිත්‍ය ණය පහසුකම් අනුපාතිකය දැනට පවතින මට්ටමේ පවත්වාගෙන යන්න මුදල් මණ්ඩලයේ තීරණය කළා. මහ බැංකුව බැඳුම් කර ගනුදෙනුවෙන් පසු සේවක අර්ථසාධක අරමුදලට කිසියම් පාඩුවක් සිදුවත් නම් ඒ පිළිබඳවද ගණනය කර තිබෙනවා. අධිකරණමේ හේතු නිසා ඒ පිළිබඳ ප්‍රකාශ කරන්න බැහැ. කෙසේ වුවත් අවශ්‍ය නීතිමය පියවර ගන්න අපි දැනටමත් කටයුතු කරලයි තියෙන්නේ. ඒ වගේම රුපියල ස්ථාවරවීම පිළිබඳව අපට නිවැරදිව ප්‍රකාශ කරන්න බැහැ. විවිධ හේතු මත රුපියලේ අගය වෙනස් විය හැකි. ඒ ස්වභාවික සිද්ධියක්. ඇමෝනියා වායු අඩංගු සිලින්ඩර ප්‍රවාහනය කළ කන්ටේනර් රථයක් තුළ තිබූ සිලින්ඩරයක් පිපිරීමෙන් පෑලිගොඩ ප්‍රදේශයේදී පුපුරා ගොස් තිබෙනවා. පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපළ අසලදී මෙම පිපිරීම සිදුව ඇත්තේ. ඉන් කිසිදු පුද්ගල හානියක් සිදුව නැති අතර කන්ටේනර් රථයට අලාභ හානි සිදුව තිබෙනවා. මෙම සිදුවීමත් සමග පෑලියගොඩ ප්‍රදේශයේ පැයක පමණ කාලයක් මාර්ග තදබදයක් පැවති බවද වාර්තා වනවා. අධ්‍යාපන වෘත්තීය සමිති කිහිපයක් එක්ව අධ්‍යාපන අමාත්‍යවරයා වෙත අද පැමිණිල්ලක් බහර දුන්නා. ඒ පසුගියදා සංවිධානය කර තිබූ වර්ජනයට සහයෝගය ලබා දෙමින් පාසල් වසා දැමීම සඳහා රාජකාරී මට්ටමින් නියෝග ලබා දුන් අධ්‍යාපන නිලධාරීන්ට එරෙහිව පියවර ගන්නා ලෙස ඉල්ලමින්. අධ්‍යාපන වෘත්තීය සමිති කිහිපයක නියෝජිතයින් අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජ් කාර්යවසම් මහතා වෙත අධ්‍යාපන අමාත්‍යංශයේදී මෙම පැමිණිල්ල බාර දුන්නා. ඇතැම් ප්‍රදේශවල කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් පාසල් වසා දමන ලෙස විදුහල්පතිවරුන්ට නියෝග කර ඇති බවට සාක්ෂිද තමන් සතුව පවතින බව ඔවුන් කියා සිටියා. අනිංසක දරුවන්ගේ මානව හිමිකම් උල්ලංඝනයක් සිදු කරලා තියෙනවා. ඒ නිසා අද දින ගරු ඇමතිතුමාට ලිපියක් බාර දුන්නා. මේ කරපු අසාධාරණයට සම්බන්ධ හැම කෙනෙක්වම විනය පරීක්ෂණයක් කරලා ඒ සියලු දෙනාටම ඒ අවශ්‍ය කටයුතු කරන්න කියලා ගරු අධ්‍යාපන ඇමතිතුමාට අද දින අපි
පැමිණිල්ලක් යොමු කරා. විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ යුගයේ හිට උසස්වීම ලබා ගත්තේ අය තමයි මේකේ නායකත්වය මුලින්ම හිටියේ. ඔවුන් මේකට පෙළඹලා ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය තුලින් මතුවෙච්ච අවස්ථාවක් වශයෙන් මම දකි. අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉදිරිපිට පසුගියදා සිදු කළ විරෝධතාව සම්බන්ධයෙන් ජාතික අධ්‍යාපන සේවක සංගමය කොළඹදී මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. කිහිප දිනක එහිදී අදහස් පළ කළා. එන්ජෝ නඩවලින් යැපෙන බෝඩ් ලෑලි වලට පමණක් සීමා වෙච්ච උට්ටිය සමිතිය වලට පුළුවන් කමක් නැහැ මේ පාසල් පද්ධතිය අකර්මණ්‍ය කරන්න. අපි පැහැදිලි කරන එදා වැඩ වර්ජනේ 98%ක් අසාර්ථකයි. රජය පැත්තෙන්, අධ්‍යාපන අමාත්‍යාංශ පැත්තෙන් අධ්‍යාපන පද්ධතියේ සේවාන වලට අගතියක් වෙන විදිහට උසස් වීම දීලා තිනවනා නම් ඒගොල්ලන්ට යන්න තිබ්බා උසාවියට. එහෙම නොගිය බලපෑම කරේ රටේ අධ්‍යාපනයේ ලබන දරුවන්. දැන් පරිපාලන සේවා සංගමයේ මහත්තුරු මොකද්ද කියන්නේ? එතුමාලට මොනවද තියන වෙලා තියෙන හානිය අගතිය ව්‍යවස්ථාමය වශයෙන් ඒගොල්ලන්ට දැන් රුපියල් 50,000ක වැටු පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඒක සමාලෝචනය කරලා වැටු කොමිෂනත් එක්ක ඒක ලබා දෙන තේ රුපියල් 50,000ක්ම නාවක් කැබිනට් මණ්ඩලයේ අනුමත වෙලා තියෙනවා. මට අහිමි කරපු වාහන බලපත්‍රය පවා ලබා දීලා තියෙනවා. ගුරුවරුන්ගේ පරම යුතුකම වන්න ඕනේ තමන් කුමන පාට දරුවත් කුමන පක්ෂමති මතාන්තර දරුවත් ජාතියේ දරුවන් ධිරිමත් දරුවන් කරන්ට මාර්ගය පෙන්වන්න අපේ ගුරුකම කියන්නේ අන්නේ එකයි. පළතුරු පරිභෝජනයේ ඉහළ නැග්වීම හා මෙරට පළතුරු වගාවේ ප්‍රවර්ධනය අරමුණු කරගත් පළතුරු තාක්ෂණ ප්‍රදර්ශනය හොරණදී හෙට ආරම්භ කෙරෙනවා. කෘෂිකර්ම අමාත්‍යාංශය සංවිධානය කරන මෙම ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ හොරණ කණන්විල පළතුරු පර්යේෂණ හා සංවර්ධන ආයතන පරිශ්‍රයේදී. තාක්ෂණික ප්‍රදර්ශන කුටි පළතුරු වගාවේ ගැටලුවලට උපදෙස් ලබා දීම හා පළතුරු පැල අලවියද මෙහිදී සිදු කෙරෙනවා. ග්‍රෑම් 200ක පළතුරු ප්‍රමාණයක් හෝ එක් අයෙකුට දෛනිකව ආහාරයට ගැනීමට ඉඩ සලසා දීම රජයේ අපේක්ෂාවයි. ඒ වෙනුවෙන් වැඩපිළිවෙල රසක් ක්‍රියාත්මක කෙරෙනවා. මෙරට පළතුරු ගොවියා ආරක්ෂා කිරීම සඳහා ආනයනික පළතුරු සඳහා බදු වැඩි කිරීමට පවා රජය සූදානමින් සිටිනවා. යනුව වස විසින් තොර දේශීය පළතුරු වැඩි වශයෙන් ආහාරයට ගැනීමට මෙරට ජනතාවට ඉඩ සැලසෙනවා. දැන් ව්‍යාපාරික පුවත්. ලියා නිෂ්පාදන හඳුන්වා දීමේ ලියා රුවැත්තී රූපලාවන්‍ය වැඩමුළුවේ තවත් අදියරක් ගාල්ලේදී පැවැත්වුණා. මනාලියන් දැක්මක්ද සංවිධාන කර තිබුණේ වීට සමගාමීවයි. හයිකයා ෆාමා පුද්ගලික සමාගමේ කළමනාකරු තරංග ලංකා වීරවර්ධන, සන්නාම කළමනාකාරිණී ප්‍රවීණ රංගන ශිල්පිනී යශෝදා විමලධර්ම යන මහත්ව මහත්මීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. රෙඩ්බුල් ක්‍රිකට් තරඟාවලිය කොළඹදී පැවැත්වුණා. කඩුලු 7කට ලකුණු 179ක් ලබා ගනිමින් MBS කණ්ඩායම එහි ශූරතාව හිමි කරගත්තා. ඒ ලකුණු 173ක් ලබාගත් සීගල්ස් කණ්ඩායම පරාජයට පත් කරමින් දිවයිනට පැමිණි ගණක අධිකාරීවරුන්ගේ ජාත්‍යන්තර සම්මේලනයේ සභාපතිනි රැචල් ග්‍රීම්ස් මහත්මිය ඉතා උණුසුම් අයුරින් පිළිගැනීමට මෙරට ඉහළ පෙළේ වෘත්තීය ගණකාධිකරණ සංවිධාන කටයුතු කළා. ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනය, සහතිකලත් කළමනාකරණ ගණකාධිකාරී ආයතනය සහ ශ්‍රී ලංකා ගණකාධිකරණ ශිල්පී ආයතනය ඒ අතර වෙනවා. රැචල් ග්‍රීම්ස් මහත්මිය වෙනුවෙන් විශේෂ රාත්‍රී භෝජන සංග්‍රහයක්ද පැවැත්වුණා. දැන් අවධානය ක්‍රීඩා පුවතක් වෙත. ශ්‍රී ලංකාව සහ දකුණු අප්‍රිකාව අතර පැවැත්වීමට නියමිත ක්‍රිකට් තරගාවලිය පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් කොළඹදී පැවැත්වුණා. ඒ දෙරටේ ක්‍රිකට් කණ්ඩායම් නායකින්ගේ සහභාගීත්වයෙන් ක්‍රීඩකයන් ඉතාමත් හොඳ මානසික මට්ටමට ඉන්නවා. විශේෂයෙන්ම හොඳ තරගාවලියක් ඉවර කරලා වෙස්ට් ඉන්ඩීස් වලින් ඇවිල්ලා, මොකද ෆිලාන් අය කිව්වා වගේ ඉතාමත් අමාරු තනනිලි තමයි හම්බුනේ පිතිකරුවන්ට. ඉතින් ක්‍රීඩකයන් ඉතාමත් හොඳ මානසික මට්ටමකින් ඉන්නවා මේ තරගාවලියට මුහුණ දෙන්න. ITN ප්‍රවෘත්ති සවිස්තරාත්මකව දැනගැනීම සඳහා පිවිසෙන්න www.itnews.lk වෙත. ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව තත්පර 180 විශේෂාංගීය බලාපොරොත්තු වන්න. ITN ප්‍රවෘත්ති අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්. දැන් නීතිපතා නඩු ඇසෙන්නට පටන්ගෙන තිබේ. ඒ හැම නඩුවක්ම පිටුපස රාජපක්ෂ කෙනෙකි, නැත්නම් රාජපක්ෂ හෙංචයියකි. රුපියල් මිලියන ගණනින් රටේ සල්ලි හොරකම් කිරීම මේ හැම නඩුවකම චෝදනාව වී තිබේ. මේ හොරකම් කර ඇත්තේ මේ රටේ බදු ගෙවන ජනතාවගේ මුදල්ය. රටේ ජනතාව බදු ගෙවන්නේ රටේ සංවර්ධනයට හෝ නොමිලේ අධ්‍යාපනය, නොමිලේ සෞඛ්‍ය ආදී
පොදු පහසුකම් ඉටු කර ගැනීමටය. රාජපක්ෂලා හොරකම් කළේ මේ මුදල් කන්දරාවය. සමස්ත රටවැසියාගේ සුභසිද්ධිය වෙනුවට එදා කරගත්තේ රාජපක්ෂ පවුලේ සුභසිද්ධියයි. මහින්ද චින්තනය නැමැති වචනවලට මුවා වී සිදු කළේ රට හූරාගෙන කෑමය. මේවා රටේ ජනතාව නොදැන සිටියා නොවේ. ඊට එරෙහිව අරගල මතුවන විට රාජපක්ෂලා තුවක්කුවේ බලෙන් ආරක්ෂාව සලසාගත්තේ ඊට එරෙහි වූවන් මරා දැමීමෙනි. දේශප්‍රේමය ජාතිවාදය වපුරමින් එදා ක්‍රියාත්මක කළේද හිට්ලර්ලාගේ, මොසලෝනිලාගේ, පොල්පෝට්ලාගේ ම්ලේච්ච ඒකාධිපති පාලන ක්‍රමයයි. රාජපක්ෂලාගේ මහින්ද චින්තනයේ අනාගතයද මේ ම්ලේච්ච ව්‍යාපෘතියම බව දැන් නිල වශයෙන්ම ඒ අය පිළිගෙන තිබේ. මේ හිට්ලර් ව්‍යාපෘතියේ පීතෘවරයා වන ගෝඨාභය රාජපක්ෂව පුහුට්ටු වේදිකාව මතට හරසරින් පිළිගැනීමෙන් එය සපත කෙරින. එහිදී මහින්ද රාජපක්ෂ විසින් හිට්ලර් ව්‍යාපෘතියද මහින්ද චින්තනයේම බවට අභිෂේක කළේය. මහින්දගේ නායකත්වය පිළිගන්නා ඒකාබද්ධ විපක්ෂයේ ප්‍රබලයෙකු වන කුමාර වෙල්ගම පසුගියදා ගෝඨාභයගේ හිට්ලර් ව්‍යාපෘතිය පට්ට ගැහුවේ ජලි මේ රටට එවැනි පාලනයක් අවශ්‍ය නැති බැවිනි. එවැනි උත්සාහයක් ගන්නවා නම් දිවි පරදුවට තබා ඊට එරෙහිව සටන් කරන බව කියමිනි. වාමාංශික වාසුදේව නානායක්කාර මේ ගෝඨාභයගේ මිලිටරි දේශපාලන ඌමනාවට එරෙහිව දිගින් දිගටම විරෝධය පළ කරමින් තිබේ. ඒ තබා බැසිල් රාජපක්ෂ පවා එදා රතුපස්වල මිනිසුන් ඝාතනය කිරීම ගැන ඍජුවම ඊට අනදුන් අයට චෝදනා කළේය. එය රාජපක්ෂ පවුලේ බල අරගලය එළියට පැනීමේ අවස්ථාවක් වුවත් කතාව ඇත්තේය. දැන් මේ අය කියන්නේ මොනවාදැයි රටම බලා සිටි නමුත් ඔවුන් දුර්මුඛ වී තිබේ. ඔවුන් කොඳු නාරටි සහිත දේශපාලකයන් බව දැන් පෙන්විය යුතුය. මහින්ද රාජපක්ෂ පුහුට්ටු වේදිකාවේ සිට ගෝඨාභය රාජපක්ෂ තමන්ගේ මීළඟ අනුප්‍රාප්තිකයා බව ලෝකය හමුවේ ප්‍රදර්ශනය කිරීම එක අතකින් හොඳය. රාජපක්ෂලාගේ සිහිනය දැන් පැහැදිලිය. මේ වන විට අධිකරණයෙන්ද විදේශ මාධ්‍යන් හරහාද රාජපක්ෂලාගේ කියුම් කෙරුම්වල ඇත්ත නැත්ත හෙළිවෙන විට මරලහරි බලය ලබා ගැනීම හැර ඔවුන්ගේ ගැලවීමට වෙන විකල්ප නැත. දැනට මේ ඇති සෙස්ස පස්සට.